අහිංසක ළමයිගේ සල්ලි ගන්න. ගන්නවද? සල්ලි දෙන එකාට අඳුර ගන්න එක්ක ඉතල. හොඳ ළමයා. මං හිතුවේ නෑ ඔච්චර හොඳ වෙයි කියලා. ඔය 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 ඒ තමයි. ටැටුවක් එහෙම ගහලා තියෙන්නේ අම්මෝ. ඔළුව උස්සපන්කො පොඩ්ඩක්. කෙලින් කෙලින්. අත් දෙපොට උස්සන්. එතකොට හරියට. උස්සන්. ඇයි බැරි? ඇයි ඉල්ල ඉල්ලට ගැටලද? මගේ පපුව. ඔබට ඔබට ඔබට. මුගේ වයිෆ් ටෙන්ඩ් එකේ මුද? ඈ? වයිෆ් ටෙන්ඩ් එකේ මුද? සාත්තු රෙන්. ඈ මේක හැරියා මං දැක්ක වයිෆ් එක හිටිය අල්මාරියක ඊයේ පෙරේදා. හිටියද? ඔව්. හිටියද? ඔයට උස්සපන්. නෑ? උස්සලා ඔක්කොම කපන්න රවුලක් ඉතින්. හිටියේ නෑ කියන්නේ ලොකු. ගපන් ගපන් ගපන්. රවුල කපලා හෙට අඳුරන්නේ නෑ කියේ මුව. මල්ලි. නෑ මුට මුව අඳුරන්නේ මුව මේ කවුද කියලා දන්නේ නෑ කියලා. පන්සලට බාර දෙමු හෙට ගිහිල්ලා. ඔල ඔල අලුත් සාමණේරු කෙනෙක් කියලා. නෑ උඹ දැන් මෙතන පාන්සල් දෙන්න ඕනේ. හරිද? ලස්සනට අපි ඉඳගෙන ඉන්න අපිට බණක් දෙන්න ඕනේ ඈ. හරි එළකිරි. කවි බණෙන් දෙන්න ඕන. කවි බණ දෙන්න ඕනේ ඈ. ලස්සනට කවියක් හදාගන්න. කට වහලා උස්සපන්. උත්ත මයිල කටේ. කටේ මයිල් කට දිග කරන. ඩුබායි රටේ මට ගහන්න නෑ ඉතින් ඔහොම ඉතින් ගහන්න ඉතින් මම උස්සපන් ඔහොම. කෙලින් ඉන්න ඇයි අමාරුද? සල්ලි ගද්දි අමාරු. ඈ පීයක් අරන් එනවා. මුගේ අත කපන්න. හරි මුට මතක් වෙන්න ඕනේ. පීය අරන් එනවා. එපා එපා මේ. පීය අරන් එනවා මුසේ. ඈ මුට මතක් වෙයි නේ මේ පී පාර. හරියට මෙතනින් ඇදමු. මෙතනින් ඇදන හරි මුට මතක් වෙනවා මූණ බලන පාර. මූ මේ වගේ වැඩක් කරා කියලා. අම්මෝ මේ ඔය අපි අර ඔය. ඔව් මූ මෙතන මූට මතක් වෙනවා මූණ බලන බලන පාර.